එහෙම පැටලෙනවා නේ අප්පා. ඔව් නවත්තන්න. Let's rate KFC newly introduced Rice Fiesta individual packs. අපි මුලින් තායි ග්‍රීන් රයිස් එක try කරලා බලමු. Try කරමු. හොඳට ස්පයිසස් දාලා හදලා තියෙනවා. ඔය වෙනවා. ඔයාලට මං හරියන්නේ නැති ඒ සුවඳ. මට ඒකේ සුවඳ නම් එච්චර අල්ලන්නේ නෑ. ඒ ඔයා නම් කැමතියි නේ. කුළුබඩු හොඳට දාලා තියෙනවා මේකට. ඔව්. ඔයා කීයක් මේකට රේට් කරනවද? ඕවරෝල් ගත්තොත් මේකට 10න් 6.5ක් වගේ. ඔයා? අපි ඊළඟට try කරන්න යන්නේ කැරිබියන් රයිස් එක. ඒකේ චිකන් පීස් එකක් විතරයි තියෙන්නේ. ඒක අපිට ග්‍රේවි එකක් තියෙනවා ඒකට. ග්‍රේවි එකයි චිකන් පීස් එකයි KFC එකේ අර එන හැමදාම එන රයිස් එක. ඔව්. කාලා බලමු රසයේ වෙනසක් තියෙයි. ඕකේ. ඒක නම් සුවඳයි. ඒ රහයි. ඒක නම් මට රහයි. ඒක චිකන් එකත් මං ආස විදිහට තියෙනවා. ඔයා කීයක් රේට් කරනවද මේකට? මට 10න් 7යි. 7.5ක්. ඕකේ. අපි ඊළඟට try කරන්න යන්නේ මසාලා රයිස් එක. ලොකු චිකන් පීස් එකක් තියෙනවා. කරපිංචා නම් ටිකක් ඇඩ් වෙලා තියෙනවා. කලින් ඒකට අපි ඒක. අර මේක ගන්න. යන්න. ඒකටත් ග්‍රේවි එකක් තියෙනවා. ඒක නම් මම ගොඩක් හොඳද? ෆ්ලේවර් එකේ වෙනසක් තියෙනවා. මම මේ ඔක්කොගෙම මේකට කැමතියි. ඒක කීයක් දෙනවද? 10න් 8ක්. ඔව් ඒකට 8ක් දෙන්න පුළුවන් මට. අපි හැමෝම දන්න මේ KFC එකේ චිකන් බිරියානි එකමයි. ඒකත් හම්බ වෙනවා මේ රයිස් හතරට. ඔව්. ඒගොල්ලන්ගේ මේ අලුතෙන් ඉන්ට්‍රොඩියුස් කරපු KFC rice ෆියස්ටා එකේ මේකත් තිබ්බා. දැන් මොකද්ද හොඳම? මං කැමති මසාලා එකට තමයි. ඔයා? මමත් කැමති මසාලා එකට. ඉන්ට්‍රොඩියුස් කරපු KFC rice ෆියස්ටා එකේ කැමතිම මසාලා රයිස් එක. ඔයගොල්ලෝ try කරලා බලන්න. ආසයි ඉතින්.